හෙලෝ ගයිස් කොහොම හැමෝටම අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ CapCut එකේ වීඩියෝ එකක් එක්ස්පෝර්ට් කරපුවාම අර අවසානට වැටෙනවා CapCut කියලා අවුට්රෝ එකක්. ඒ අවුට්රෝ එක කොහොමද අයින් කරගන්න කියලා තමයි කියලා දෙන්න යන්නේ. ෆෝන් එකේ තියෙන CapCut එක ඕපන් කරගන්නවා. ඒකේ new project මෙතනින් ඇඩ් කරගන්නවා. right මෙන්න මේ විදිහට තමයි ඇඩ් වෙන්නේ. එතකොට guys මේකේ දැන් මෙහෙම මේක මෙන්න මේ පැත්තට ස්ලයිඩ් කරද්දී මෙන්න මේ වටින අවසානටම පේනද ඔයාලට මේ අවසානට වැටෙන රයිට් මේ තියෙන. දැන් ඔයාලා මේ විදිහට මේක එක්ස්පෝර්ට් එකක් දුන්නොත් දැන් මේ උඩ තියෙන කෝනර් එකේ මෙන්න මෙතන මේ එක්ස්පෝර්ට් බැජ් එක තියෙනවා. මෙතනින් එක්ස්පෝර්ට් කරොත් අනිවාර්යෙන් මේකේ වීඩියෝ එකේ අවසානෙට මේ අවුට්රෝ එක තියෙනවා. රයිට් මේක අපි අයින් කරගන්නේ මේ කළු පාට ඒරියා එක මෙහෙම ටච් කරා. එතකොට ඒක සිලෙක්ට් වෙන අවුට්රෝ එක. මෙතන මේ දකුණු පැත්තේ යට මෙතන පෙන්වන වලට ඩිලීට් කියලා එකක්. මේකෙන් අපි මේක ඩිලීට් කරගන්නවා. ඊට ගයිස් මේ ඇඩ් එන්ඩින් කියලා වැටෙනවා මෙතන. ඒ කියන්නේ මේක ඩිලීට් වෙලා තියෙන්නේ. හරි අපි මම එක්ස්පෝර්ට් කරලා පෙන්නන්නම්. save to device